හෙලෝ යාළුවනේ ඔයාලා වෙනද වගේම සාදරයෙන් පිළිගන්නවා Eagle Geek Show YouTube channel එකට. එහෙනම් යාළුවනේ අපි අද බලමු background එක blur කරලා ලස්සන මෙන්න මේ විදිහේ ෆොටෝ එකක් ලේසියෙන් edit කරගන්නේ කොහොමද කියලා. ඉතින් යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා මගේ channel එකට අලුත් කෙනා මගේ channel එක subscribe කරලා channel එකත් එක්ක set වෙන්න කියලා. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉතින් යාළුවනේ අපිට අද මේ ෆොටෝ එක edit කරන්න ඕන application එකේ නම තමයි snapseed කියන app එක. ඉතින් යාළුවනේ ඔයාලට snapseed app එක ලේසියෙන්ම Play Store එක කරා download කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි අද මේ ෆොටෝ එක තමයි එඩිට් කරන්න යන්නේ. එහෙනම් යාළුවනේ අපි දැන් මේ ෆොටෝ එක snapseed app එකට import කරගමු. ඒකට කරන්න තියෙන යාළුවනේ මේ මෙතන පහළ තියෙන යාළුවනේ V අකුර වගේ හැඩයක් share ලකුණ අන්න ඒක ටච් කරලා ඔයාලා snapseed app එක තෝරන්න. හරි යාළුවනේ දැන් මේ image එක snapseed app එකට import වෙලා ඉවරයි. ඒත් යාළුවනේ මේ ෆොටෝ එකේ වම් පැත්තේ යටම කෙළවරේ තියෙනවා ලකුණක්. ඉතින් යාළුවනේ අපි එඩිට් එක දිගටම කරගෙන යද්දි ඒ ලකුණ කරදරයක් වෙන නිසා මට ඒ ලකුණ අයින් කරන්න ඕන. ඉතින් යාළුවනේ මම ඒකට කරන්නේ snapseed app එකේ දකුණු පැත්තේ යටම කෙළවරේ තියෙන යාළුවනේ pencil mark එකක ලකුණ අන්න ඒක ටච් කරලා crop tool එක තෝරගන්නවා. ඉතින් යාළුවනේ මම මේ image එකේ අයින් වෙන්න ඕන කොටස මෙන්න මේ විදිහට select කරගන්නවා. ඊට පස්සේ යාළුවනේ මේ දකුණු පැත්තේ පහළ කෙළවරේ තියෙන හරි ලකුණක් අන්න ඒක ටච් කරනවා. ඊට පස්සේ යාළුවනේ මේ වෙනස්කම් ටික අපිට මෙන්න මේ විදිහට දැන් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම දැන් ආයිමත් කරන්නේ මේ pencil ලකුණ ටච් කරලා tune image කියන option එක තෝරගන්න එක. හරි යාළුවනේ දැන් ඔයාලා එකේ contrast level එක දාගන්න දාන 45කට වගේ. ඉතින් යාළුවනේ මම contrast level එක දාන 45කට වගේ දාගන්නවා. ඊට පස්සේ යාළුවනේ saturation කියලා option එකක් තියෙනවා. ඒක දාගන්න යාළුවනේ ඔයාලා දාන 6කට වගේ. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලා මේ යටම තියෙන හරි ලකුණ ටච් කරන්න. දැන් යාළුවනේ ඔයාලා ආයිමත් pencil ලකුණ ටච් කරලා details කියන option එක තෝරගන්න. හරි යාළුවනේ දැන් ඔයාලා details එකේ level එක දාගන්න දාන 37කට වගේ. හරි යාළුවනේ දැන් ඔයාලා මේ පහළ තියෙන හරි ලකුණ ටච් කරන්න. ඉතින් යාළුවනේ මට දැන් මේ කරපු වෙනස්කම් එක මේ image එක gallery එකට save කරගන්න ඕන. ඉතින් යාළුවනේ මේ උඩම තියෙන done කියන option එක දුන්නොත් එහෙම snapseed app එකත් එක්ක close වෙනවා. ඉතින් යාළුවනේ මම දැන් ඒකට කරන්නේ මේ උඩ තියෙන අර V අකුරේ හැඩ ඇති share ලකුණ ටච් කරනවා. එතකොට යාළුවනේ මේ image එක අපේ snapseed folder එකට save වෙනවා. ඉතින් මම යාළුවනේ ඒක ටච් කරලා image එක save කරගන්නවා මගේ gallery එකට. හරි යාළුවනේ දැන් ඔයාලා මේ උඩම තියෙන undo වගේ ලකුණක් අන්න ඒක ටච් කරලා revert කියන option එක දෙන්න. එතකොට යාළුවනේ image එක තිබ්බ මුල් තත්ත්වයටම එනවා. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා ඉතින් අර logo එක වගේ ලකුණත් එක්ක ආවා. ඉතින් යාළුවනේ මම ඒක දැන් ආයෙත් crop කරගන්නවා. හරි යාළුවනේ දැන් ඔයාලා ආයෙ අර pencil ලකුණ ටච් කරලා මේ මෙතන තියෙන යාළුවනේ healing කියලා option එකක් අන්න ඒක ටච් කරන්න. ඒක ටච් කරලා යාළුවනේ අපි දැන් මේ ගෑනු ළමයාගේ පින්තූර මේ ෆොටෝ එකෙන් අයින් කරගන්න ඕන. ඒක කරන්න ඕනේ යාළුවනේ අපි දැන් heal option එක තෝරගෙනනේ තියෙන්නේ. අන්න ඒකෙන් ඒ ගෑනු ළමයාගේ පින්තූරය select කරගන්නයි තියෙන්නේ. ඉතින් යාළුවනේ අපි මේ image එක හරියටම select කරලා ඉවරුණු ගමන් ඔටෝම යාළුවනේ මේ image එකේ මේ ගෑනු ළමයාගේ පින්තූරය අයින් වෙනවා. ඉතින් යාළුවනේ ඒකට පොඩ්ඩක් වෙලා මෙහෙම බලන් ඉන්න වෙනවා. හරි යාළුවනේ දැන් ඔයාලට පේනවා ඇති අපි සිලෙක්ට් කරපු ඒ කොටස ලස්සනට අයින් වුණා. ඉතින් යාළුවනේ මම සිලෙක්ට් කරපු කොටස අයින් වුණ නිසා මම මේ යටම තියෙන හරි ලකුණ දැන් දෙනවා. හරි යාළුවනේ දැන් ඔයාලා ආයිත් මේ යට තියෙන pencil ලකුණ ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ මේ යටම තියෙනවා lens blur කියලා option එකක්. අන්න ඒක දැන් ඔයාලා දෙන්න. ඉතින් යාළුවනේ මේක default එන්නේ රවුමක් විදියට. ඉතින් මම මේකේ හැඩය වෙනස් කරගන්න ඕන නිසා මේ පහළම යාළුවනේ කෙළවරේ තියෙන රවුම අන්න එක ටච් කරලා ඒක කොටුවක් ආකාරයට මෙන්න මේ විදියට වෙනස් කරගන්නවා. ඉතින් යාළුවනේ මේ blur option එකේදී select වෙන්නේ මේ නිල් පාට රවුම. ඉතින් යාළුවනේ මේ රවුම මම පින්තූරේ කොනටම ගන්නවා. එතකොට යාළුවනේ මුළු පින්තූරම අපිට blur කරගන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට පින්තූර අයිනටම ගන්නවා යාළුවනේ මේ නිල් පාට dot එක. ඉතින් යාළුවනේ මම මේ blur option එකත් adjust කරගන්නවා ධන 100කට වගේ. නෑ 100 වැඩි වගේ. ඉතින් යාළුවනේ අපි 75කට වගේ තියමු blur option එක. හරි යාළුවනේ ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට blur කරගත්තට පස්සේ මේ මෙතන පහළ යටින් තියෙන හරි ලකුණ දෙන්න. ඉතින් යාළුවනේ ඒ blur settings ටිකත් අපිට මෙන්න මේ විදිහට ෆොටෝ එකට ඇඩ් වුණාම බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ දැන් ඔයාලට පේනවද මේ ෆොටෝ එකේ පහළ හරියට blur වෙලා නැහැ කියලා. ඉතින් යාළුවනේ අපි දැන් ඒ ටිකත් හදමු. ඒකට යාළුවනේ ඔයාලා ආයිමත් අර pencil tool එක ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ අර healing කියලා option එකක් තියෙන්නේ. අන්න ඒක දැන් ඔයාලා ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලට blur වෙලා නැති කොටස මෙන්න මේ විදිහට select කරගන්න. ඊට පස්සේ යාළුවනේ ඒක ඔටෝම මෙන්න මේ විදිහට ඇඩ් වෙනවා. ඉතින් යාළුවනේ ෆොටෝ එක තිබ්බ විදිහට වඩා පොඩ්ඩක් blur වෙලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මම දැන් මේ හරි ලකුණ ටච් කරනවා.
ඊට පස්සේ යාළුවනේ අපි මේක තවත් බ්ලර් කරගන්න ඕන නිසා ඔයාලා මේ පෙන්සිල් ටූල් එක ආයෙමත් ටච් කරන්න. ටච් කරලා යාළුවනේ මේ ලෙන්ස් බ්ලර් කියලා තියෙන්නේ. අන්න ඒකට යන්න. ඉතින් යාළුවනේ මම මේකේ බ්ලර් සෙටින් එකත් ඇඩ්ජස්ට් කරගන්නවා ධන 62ට වගේ. ඊට පස්සේ යාළුවනේ ඔයාලා මෙතන හරි ලකුණ දෙන්න. හරි යාළුවනේ ඔයාලා දැන් ආයෙත් පෙන්සිල් ටූල් එක ටච් කරලා ලෙන්ස් බ්ලර් එකට යන්න. ඉතින් යාළුවනේ ඒකේ තියෙනවා විග්නෙට් ස්ට්‍රෙන්ග්ත් කියලා ඔප්ෂන් එකක්. අන්න ඒක යාළුවනේ ඔයාලා ඇඩ්ජස්ට් කරගන්න බිඳුවට. ඔයාලා යාළුවනේ බිඳුවට ඇඩ්ජස්ට් කරාට පස්සේ ආයෙත් හරි ලකුණ දෙන්න. හරි යාළුවනේ ඔයා ආයෙමත් අර පෙන්සිල් ලකුණ ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ පහළට ගිහින් තියෙනවා ඩබල් එක්ස්පෝසර් කියලා ඔප්ෂන් එකක්. අන්න ඒක ඔයාලා ටච් කරන්න. ඉතින් යාළුවනේ මේකෙන් අපි කරන්නේ ඔයාලට මතකද අපි අර මුලින්ම එක්ස්පෝර්ට් කරගත්ත සෙටින්ග්ස් හදලා පින්තූරයක් snapseed ෆෝල්ඩර් එකට. අන්න ඒ ඉමේජ් එක යාළුවනේ දැන් ඔයාලා තෝරලා මේකට ඇඩ් කරගන්න ඕන. හරි යාළුවනේ ඔයාලා ෆොටෝ එක ඇඩ් කරාට පස්සේ කරන්න ඕන මේ දකුණු පැත්තේ පහළ කෙළවරෙම තියෙන යාළුවනේ වතුරු බිඳුවක වගේ ලකුණක්. අන්න ඒක දැන් ඔයාලා ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ ඒකේ ලෙවල් එක ඔයාලා වැඩිම කරගන්න. ඊට පස්සේ යාළුවනේ මේ හරි ලකුණ දෙන්න. හරි යාළුවනේ දැන් ඔයාලා කරන්න ඕන අර උඩම තියෙන යාළුවනේ ඊතලයක වගේ අඬෝ ලකුණක්. අන්න ඒක යාළුවනේ ඔයාලා ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ මේ view edits කියන ඔප්ෂන් එක දැන් ඔයාලා ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ මේ ඩබල් එක්ස්පෝසර් කියලා තියෙන උඩම ඔප්ෂන් එක අන්න ඒක දැන් ඔයාලා ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ මේ මැද තියෙන පෙන්සිල් ලකුණක් අන්න ඒකත් දැන් ඔයාලා ටච් කරන්න. හරි යාළුවනේ ඊට පස්සේ මේ වම් පැත්තේ යට කෙළවරේ තියෙන ත්‍රිකෝණයක ලකුණක් අන්න ඒකත් දැන් ඔයාලා ටච් කරන්න. ඉතින් යාළුවනේ දැන් තියෙන්නේ අපි මේ පින්තූරය පාට කරගන්න එක. ඉතින් යාළුවනේ මේකට ගොඩ වෙලාවක් යනවා. ඔයාලා යාළුවනේ මේ පින්තූරය පාට කරද්දි සැලකිලිමත් වෙන්න ඕන. පින්තූරය පිට නොයා පාට කරව ගන්න. ඉතින් යාළුවනේ මේකට ටික වෙලාවක් යන නිසා මම වීඩියෝ එකේ පේබැක් ස්පීඩ් එක පොඩ්ඩක් වැඩි කරනවා දැන්. හරි යාළුවනේ ඔයාලා පින්තූරය හරියට සිලෙක්ට් කරගෙන ඉවර නම් අර වම් පැත්තේ කෙළවරේ තියෙන ත්‍රිකෝණ ලකුණ ටච් කරලා මෙන්න මේ විදිහට ඉමේජ් එක ගන්න පුළුවන් මේ පින්තූරය උඩට. ඉතින් යාළුවනේ මේක කලබලයට කරන්න බෑ. ඔයාලා හෙමින් සීරුවේ මේ වැඩේ කරගන්න. ඉතින් යාළුවනේ ඔය සිලෙක්ට් කරගන්න කොටස තමයි අපේ එඩිට් එකේ වැදගත්ම කොටස වෙන්නේ. ඒ නිසා ඔයාලා කලබලයක් නැතුව හිමීට මේ සිලෙක්ට් කරන වැඩේ කරගන්න. ඔයාලා සිලෙක්ට් කරලා ඉවර නම් යාළුවනේ මේ පහළ තියෙන හරි ලකුණ දැන් ටච් කරන්න. ඉතින් යාළුවනේ මේ සෙටින්ග්ස් ටික දැන් ඇප්ලයි වෙලා තියෙන නිසා අපේ ෆොටෝ එකට මම උඩ ඊතලයේ ඔබලා බෑක් වෙනවා මෙන්න මේ විදිහට. ඉතින් යාළුවනේ අපේ ෆොටෝ එඩිට් එකෙන් 90%ක් විතර දැන් ඉවරයි. එහෙනම් අපි දැන් ඊටු ටිකත් කරමු. මේ පෙන්සිල් ටූල් එක ආයිමත් ඔයාලා ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ වින්ටේජ් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න ඒක දැන් ඔයාලා ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ වින්ටේජ් ස්ට්‍රෙන්ග්ත් කියලා ඔප්ෂන් එකක් තියෙනවා ඊට පහළම. අන්න ඒක යාළුවනේ ඔයාලා දාගන්න ධන 4ට වගේ. හරි යාළුවනේ දැන් ඔයාලා හරි ලකුණ ටච් කරන්න. ඉතින් යාළුවනේ අපි දැන් ඉමේජ් එක එඩිට් කරලා ඉවරයි. අපි දැන් මේ පින්තූරය අපේ ගැලරියට එක්ස්පෝර්ට් කරගමු. ඒකට කරන්න ඕනේ යාළුවනේ ඔයාලට පේන ඇති මේ වම් පැත්තේ උඩම කෙළවරේ තියෙනවා ඩන් කියලා ඔප්ෂන් එකක්. අන්න ඒක දැන් ඔයාලා ටච් කරන්න. ඉතින් යාළුවනේ මේ තියෙන අපි එඩිට් කරන්න කලින් ෆොටෝ එක. මේ තියෙන යාළුවනේ එඩිට් කරාම ෆොටෝ එක. ඉතින් යාළුවනේ ලස්සනට බ්ලර් වෙලා තියෙන ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ වගේ ෆොටෝ එඩිටින් ටියුටෝරියල්ස් වගේම ටෙක් වීඩියෝස් ඔයාලට බලන්න ඕන නම් ඔය අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ වීඩියෝ එක වැදගත් වුණා නම් ඔයාලගේ යාළුවන් අතර වීඩියෝ එක share කරන්නත් ඔයාලගේ අදහස් සහ චෝදනා අපේ comment section එකේ දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ නැවත වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් සුබ දවසක්.